කොහොමද ළමයි අද මම ඔයාලට කලෙක්ටිව් රීඩින් එකක් ගේන්නේ මාතෘකාව තමයි කතා නොකලත් එයා ඔයා ගැන හිතන දේවල්. මෙතනදී ගන්න පුළුවන් ඔයාගේ ක්‍රෂ් එක no contact x කියන අය ගන්න පුළුවන්. අපි දැන් බලමු රීඩින් එක කොහොමද කියලා. ඊට කලින් මම ඔයාලට කියනවා මෙන්න මේ වගේ සයින් ටිකක් කිහිපයක් කියනවා. ඒ වයින් එකක් හරි ඔයාට එහෙම තියෙනවා නම් ඔයාට රීඩින් එක බලන්න පුළුවන්. පළවෙනි කාරණාව තමයි ඔයාගේ ලග්නය වෘෂභ, මිථුන, සිංහ, කන්‍යා, වෘශ්චික, මීන, මේෂ ලග්න නම් මේ රීඩින් එක ඔයාට. ඒ වගේම ඔයා ආස පාට, රෝස පාට, සුදු පාට, කළු පාට, නිල් පාට නම් ඔයාට මේ රීඩින් එක බලන්න පුළුවන්. ඒ වගේම ළඟදී පන්සලකට ආගමික ස්ථානයකට ගියා නම් මේ රීඩින් එකත් ඔයාට. ඔයා මේ දවස්වල කළු පාට සමනල්ලු නැත්නම් සුදු පාට සමනල්ලු දැක්කනම් සමනලෙක් දැක්කනම් දවස් 3ක් ඇතුළත ඔයාට මේ රීඩින් එක බලන්න පුළුවන්. ඒ වගේම ඔයා නිතරම 11 ඒ වගේම 8 ඒ වගේම 4 3 කියන මේ angels numbers දැක්කනම් මේ රීඩින් එකත් ඔයාට. ඒ වගේම ඔයා මේ වෙලාවේ ගමනක් ගැන ගමන්ද මේ වීඩියෝ එක බලන්නේ. එහෙමනම් මේ රීඩින් එකත් ඔයාට. ඒ වගේම ඔයා මේ රීඩින් එක දැක්කේ දවල් වෙලාවක නම් මේ රීඩින් එකත් ඔයාට. ඔයා ඉපදුනේ 2 වෙනිදා, 7 වෙනිදා, 4 වෙනිදා, 8 වෙනිදා, 13 වෙනිදා, ඒ වගේම 20 වෙනිදා, 15, 31, 28 වගේ දිනයක උපන්නම් ඉපදුනා නම් ඔයාටත් මේ රීඩින් එක බලන්න පුළුවන්. ඒ වගේම ඔයා මේ දවස්වල මොන හරි අසනීපයකට බෙහෙත් ගන්නව නම් මේ රීඩින් එකත් ඔයාට. ඒ වගේම ඔයා අධ්‍යාපනය කරනවා නම් මොනවා හරි දෙයක් ඉගෙන ගන්නව නම් මේ රීඩින් එකත් ඔයාට. එහෙනම් අපි බලමු මේකෙන් ඕනම කාරණාවක් ඔයාට රෙසනේට් වුණා නම් මේ වීඩියෝ එක ඔයාට තමයි. එහෙමනම් අපි බලමු කතා නොකලත් එයා ඔයා ගැන හිතන දේවල්. මෙතන 5 of Pentacles කාඩ් එක ඇවිත් තියෙන්නේ. එයා හිතනවා ඔයා හරි උත්සාහවන්ත, ඕනෑම ප්‍රශ්නයකට මුහුණ දීලා ඉදිරියට යන කෙනෙක්. හැබැයි ඔයා කාගෙන්වත් උදව් නම් ඉල්ලන්නේ නැහැ. එයත් ඔයාට උදව් කරන්න බලාගෙන ඉන්නේ නැති. නමුත් ඔයා එයාගෙන්වත් උදව් ඉල්ලලා නැහැ. sorry මට කැස්සකුත් එනවා. ඒ කියන්නේ එයා ඔයා ගැන හරියට ආඩම්බර වෙනවා. හැබැයි ඔයාට කලින් කියලාත් නැතිව ඇති. නමුත් එයාගේ හිතේ තියෙන දෙයක් තමයි ඔයා හරි උත්සාහවන්තයි කියන එක. ඒක එයාට ලොකු ශක්තියක් වෙලා තිබිලා තියෙනවා. ඒ වගේම the tower card එක ඇවිත් තියෙනවා. මෙයා ඔයා එයත් එක්ක ඉන්න වෙලාවලදී හිටී ගමන් පුපුරනවා. කිසිම හේතුවක් නැතුව පුපුරන කෙනෙක් කියලා හිතනවා. කිසිම කියන්නේ දෙන්න මේ හොඳට ඉන්න මොකක් හරි පොඩි දෙයක් අල්ලගෙන එක්ක තරහ වෙනවා, රණ්ඩු වෙනවා, මොකක් හරි දෙයකින් අර නොහිතපු විදියට පුපුරලා යන කෙනෙක් කියලා තමයි හිතාගෙන ඉන්නේ. හරිද? ඒ වගේම මෙතන wheel of fortune කාඩ් එක ඇවිත් තියෙනවා. එයා හිතනවා ඔයා එක්ක ජීවත් වුණු කාලයේ එයාගේ වාසනාව තිබුණු කාලයක් කියලා. සමහර කෙනෙක් දැන් එයාට ඒ වගේ chance වැටෙන්නේ නැතිව ඇති. එයාට දේවල් අහිමි වීම වෙනවා ඇති. ඔයා එක්ක no contact ඉන්නවා නම් x නම් එයා හිතනවා ඇයි අපරාධෙයි එයා ඔයාව අහිමි කරගත්තේ කියන දේ එයාගේ හිත මේ වෙනකොට කියනවා. හැබැයි ඔයාට ඒක කියලා නැතුව ඇති. කතා කරන්නේ නැති හින්දා ක්‍රෂ් එක උනත් හිතනවා ඔයාව හම්බුනොත්
එයාගේ ජීවිතේ සාර්ථකයි කියන තැන තමයි එයා හිතන් ඉන්නවා. ඒ වගේම ද මැජිසියන් කාඩ් එක ඇවිත් තියෙනවා. මෙතනදී ඔයාට ගාව තියෙන ඕනෑම දෙයකින් ඔයාට ඕනෑම දෙයක් නිර්මාණය කරන්න පුළුවන් කෙනෙක්. ඕනම ප්‍රශ්නයකට විසඳුම් තියෙන කෙනෙක් කියන මතය එයාගේ හිතේ තියෙනවා. හරිද? ඔයා හරියට විද්‍යාකාරයෙක් වගේ, මැජික් කාරයෙක්. ඕනම ප්‍රශ්නයකට විසඳුමක් තියෙන ඕනම දෙයක් කරන්න ඔයාට නිර්මාණශීලී හැකියාවක් තියෙනවා. ඉතින් එයා හිතනවා අපරාධෙයි ඔයාව අහිමි කරගත්ත කියන ප්‍රශ්නේ තියෙනවා. ක්‍රෂ් එක නම් එයා හිතනවා ඔයා එක්ක සම්බන්ධතාවයක් පටන් ගත්තොත් හොඳයි. මොකද එයා හිතනොට ඔයා හරි මේ ඕනම දෙයක් කරන්න පුළුවන් හරි නිර්මාණශීලී කෙනෙක් කියන එක තියෙනවා. එයාගේ හිතේ ඔයා ගැන ධනාත්මක වයිබ් එකක් තමයි තියෙන්නේ මේ වෙනකොට. ඒ වගේම ෆෝක්සෝල් මෙතනදී සමහරක් වෙලාවට ඔයා ඕනෑම දෙයක් ඔයාලට කරන්න පුළුවන් වුණත් ඔයා වැඩ ඒ කියන්නේ ඉක්මනින් කරන ඒවට විසඳුම් හොයන ඒ වගේම ප්‍රශ්නයක් වෙච්ච හැටියේ හුදකලා වෙලා පැත්තකට වෙලා ටිකක් රෙස්ට් එක අරගෙන නැවත ජාවයෙන් වැඩ කරන කෙනෙක් කියන එක එයා ඔයා ගැන හිතන් ඉන්නේ. ඒ වගේම 9 of wands කාඩ් එකකින් කියන්නේ මෙයාට පුළුවන් ඕනෑම දෙයක් ඒ කියන්නේ ඔයාව ගැට ගහලා මොන ඒ කියන්නේ ඔයාට පේන්නේ නැති වෙන්න හැමදේම තිබ්බත් ඔයා මානසිකව හිර වෙලා හිටියත් ඔයාට පුළුවන් ඒ දේවල් වලින් විසඳගෙන ඉස්සරහට යෑමේ හැකියාවක් තියෙන කෙනෙක් කියලා තමයි ඔයා ගැන එයා හිතන් ඉන්නේ. The Hangman ඔයාට අනිත් අය හිතනවට වඩා දේවල් ඔයාට කරන්න පුළුවන් කෙනෙක්. ඔයා වෙනස්ම විදිහට හිතන කෙනෙක්. ඒ වගේම වෙලාවකට ඔයා කිසිම දෙයක් නොකරගෙන කිසිම දෙයක් කරන්නේ නැතුව අත් දෙක ගැට ගහගෙන ඔහේ ඉන්න පුළුවන් කෙනෙක් කියලාත් එයා හිතනවා. ඒ කියන්නේ ඔයාට දෙවිදියෙම ඉන්න පුළුවන් කෙනෙක් කියන එක තමයි එයා හිතන් ඉන්නේ. ඔයා ඕන පරිසරයකට හැඩ ගැහිීමේ හැකියාවක් තියෙන කෙනෙක්. 10 of Swords කාඩ් එක නිකන් ඔයා ඉන්නේ සමහරක් වෙලාවට හැමදේම කරන් නිකන් මරුණා වගේ ඉන්නේ. නමුත් ඔයා එතන අවසානයේ නෙමෙයි. ඔයා නැවත නැගී සිටින එක්කෙනෙක්. මොන ප්‍රශ්නයක් ආවත් ඔයා මානසිකව හෝ කායිකව කඩම් වැටුණත් ඔයා ඒ ෂණේ නැගිටලා ඔයාගේ අනාගතයේ දියුණුව වෙනුවෙන් පියවර තබන කෙනෙක් කියන තැන එයා හිතාගෙන ඉන්නවා. තව එක කාඩ් එකක් ගමු. 7 of Cups කාඩ් එක. මෙතනදී ඔයාට පුළුවන් ඕනම දෙයකින් තෝරා ගැනීමකින් හරි දේ තෝරා ගැනීමේ හැකියාව තියෙන කෙනෙක් කියලා එයා හිතනවා. මොන ප්‍රශ්නයාවත් ඔයාට අනිත් කෙනාගේ හිත රිද්දන්නේ නැතුව ඔයාට පුළුවන් හරි තැන හරි විදියට වැඩ කරන්න තෝරගෙන වැඩ කරන්න පුළුවන් කෙනෙක් කියලා ඔයාගේ ක්‍රෂ් එක no contact X ඔයා ගැන හිතාගෙන ඉන්නවා. අපි දැන් බලමු මේ කාඩ් එක. ජම්පින් කාඩ් එක. එයා හිතනවා ඔයා කවදක හරි දවසක එයා කරපු දේවල්ට සමාව දෙයි කියන මතේ එයා ඔයා ගැන හිතාගෙන ඉන්නවා. ඔයා එක කතා කරේ නැති වුණත් එයා හිතනවා එයා කරපු වැරදි වලට එයා සමාව දෙයි කියලා දවසක. I can't stop thinking about you. එයාට ඔයාව මතක් නොකර ඉන්න බෑ අමාරුයි කියන එකත් කියනවා. එයා වෙලාවකට එයා ඔයා ගැන හිතනවා නිදාගන්නේ නැතුව රැට හැරගෙනත් හිතනවා. ඒ වගේම එයා හිතන ඔයාට රැට නිින්ද යන්නේ නැහැ එයාව මතක් වෙනව ඇති කියන එක. ඒ වගේම එයා හිතනවා එයාටත් ඔයාව අමතක කරන්න බෑ කියන තැන එයා හිතන් ඉන්නවා ඔයා ගැන. එයා ඔයා ගැන හිතන දේනේ. එයා හිතනවා ඔයාලා දෙන්න එකම මාර්ගයේ යන්න පුළුවන් දෙන්නෙක් කියලා. හරිද?
මෙයා කියන්නේ එයා සලකන්නේ නැහැ මිනිස්සු ඔයා ගැන මොන දේ කිව්වත්. ඔයා ගැන මිනිස්සු මොනවා කිව්වත් එයා ඒ ගැන සලකන්නේ නැහැ. ඒ වගේම ඔයත් ඒ කවුරු මොන දේ කිව්වත් ඔයා ගැන වුණත් එයා වැරදියට හිතන්නේ නැහැ කියන තැන එයා ඔයා ගැන හිතනවා. එයාට ඔයා ගැන තියෙන අර රිලේෂන්ෂිප් එක කාලේ මතකයන් තියෙනවා. හැම මතකයක්ම මෙයා මතක් කරනවා. එයාට හැමදේම මතකයි. ඔයා එක්ක හිටපු දේ. ප්‍රශ්නක වුණත් ඔයා එයා දිහා බලන්න කතා කරන්නේ නැති වුණත් no contact ඉන්න වුණත් ex වුණත් එයාට ඔයා ගැන මතකයන් තාමත් මතක් වෙනවා. මෙයාට තියෙනවා වරදකාරී හැඟීමක්. එයා ඔයාට වරදක් කළා කියන වරදකාරී හැඟීමෙන් එයා මේ දවස්වල කාලය ගත කරනවා. එයා දන්නවා එයා අවට ඔයාගේ ආදරය තියෙනවා කියලා. ඔයාගේ ආදරේ එයා අවට සැරිසරනවා කියලත් එයා හිතාගෙන ඉන්නවා. ඒ වගේම එයා හිතනවා හරිම මැජික් අවස්ථාවක් එයි. මේ මැජිසියන් කාඩ් එකක් ආව නේද? එයා හිතනවා මේ සම්බන්ධතාවයට මොනවා හරි මේ සම්බන්ධතාවයට මැජිකල් මොමන්ට් එකක් ළඟදිම එයා ඒවි කියලා හිතාගෙන ඉන්නවා සම්බන්ධතාවයේ සම්බන්ධයෙන්. ඔයා හරි මැජික් කියලා හිතන්නේ. එයා කියනවා ඔයාට නවත්තන්න එපා කියලා. ඔයත් එයාත් එක්ක තියෙන සම්බන්ධතාවයේ නවත්තන එකක් නෑ කියන එයා හිතන් ඉන්නවා. එයා හිතනවා අවස්ථාවක් ලැබේ, හොඳම අවස්ථාවක් ලැබෙනවා කියලා. ඔයා එයාට අවස්ථාවක් දෙයි කියන එයාගේ හිත කියනවා මේ දවස්වල. එයාට ඔයා no contact හිටියත් ඔයා එයාට අවස්ථාවක් දෙවි. ඒ වගේම එයාත් ඔයාට අවස්ථාවක් දෙන්න බලාපොරොත්තු වෙන තමයි මේ වෙනකොට ඉන්නේ. ඒ වගේම එයා හිතන්නේ ධනාත්මක විදියට. ඔයා හිතන්නේ ධනාත්මක විදියට කියන්නේ එයා ඔයා ගැන හිතද්දි හිතනවා. ඒ වගේම ඔයා මොන ප්‍රශ්නයාවක් සාමකාමී විසඳුමක් දෙන පුද්ගලයෙක් කියන එක ඔයා ගැන එයා හිතනවා. අපි ආතරික කාඩ් එකක් ගමු. එයා දන්නවා ළඟ අනාගතයේදී මේ සම්බන්ධයෙන් මොකක් හෝ දෙයක් ඔයාගෙන් එයාට ධනාත්මක පිළිතුරක් සලකුණක් ලැබෙයි කියන විශ්වාසයෙන් තමයි එයා ඉන්නේ. කතා කළේ නැතත් එයා ඔයා ගැන හිතන දේවල්. දැන් මේ කාඩ් වලින් බලමු. ඔයා හරි ආත්ම විශ්වාසයක් තියෙන කෙනෙක් කියලා තමයි එයා හිතන්නේ. මොන ප්‍රශ්නයාවක් ඔයා එයාගේ පැත්තට කතා කරයි. එයා ගැන සලකයි කියන තැන එයා ඔයා ගැන හිතාගෙන ඉන්නේ. හරිද? ඒ වගේම ඔයා අනිත් අයට උදව් කරන, ඔයාට හැකි පමණින් සුළු දෙයකින් උනත් සේවයක් කරන කෙනෙක් කියන එක එයාගේ හිත ඇතුලෙන් හරියට ආඩම්බර වෙන කෙනෙක්. මේක ක්‍රෂ් no contact ex ඕනම කෙනෙක්ට ගන්න පුළුවන් දෙයක්. එයා ඔයා ගැන හිතන දේ. ඔයා හරි කරුණාවන්තයි කියනත් එයා හිතනවා. එයාට සම්බන්ධතාවයේ ප්‍රශ්න ආවට පස්සේ තමයි හිතිලා තියෙන්නේ. හැබැයි ක්‍රෂ් එකත් ඔයා හරි කරුණාවන්තයි කියලා හිතාගෙන ඉන්නවා. එයා ඒක දැකලා තියෙනවා. ඒ වගේම ඔයාට තීක්ෂණ බුද්ධිය. ඒ කියන්නේ ඔයාගේ අතුලාන්ත ඉවට දැනන දේ නිවැරදි කෙනෙක්. ඔයා කිව්වත් එයා හරි කියන මතය එයාගේ හිතේ තියෙන කෙනෙක්. ඒ වගේම ඔයා හරි නිහතමානී පුද්ගලයෙක් කියන එකත් එයා ඔයා ගැන හිතන දෙයක්. ඒ වගේම ඔයා හරි කරුණාවන්ත. ඒ වගේම යන අයට යන්න දෙනවා. එයා ඔයාව දැන්
no contact කරේ එක්ස් හරි ක්‍රෂ් වුණත් ඔයා එයාගේ පස්සෙන්ම යන්නේ නැහැ මාව දාලා යන්න එපා කියන තැන ඉන්න කෙනෙක් නෙමෙයි. නිකන් අර ආදරේ නිකන් හිඟා කනෝ කියන්නේ පස්සෙන් ගිහින් ඇවිටිලි කර කර එහෙම කෙනෙක් නෙමෙයි කියන තැන තමයි එයා ඉන්නේ. ඒ වගේම දෙකක් ආවකා අතුණයි. මෙයා එයාගෙන් වෙච්ච වැරදි අඩුපාඩුකම් ගැන වරදකාරී හැඟීමකින් ඉන්නේ. ඔයාගෙන් සමාව ඉල්ලන තරම් එයා ඔයා ගැන දැන් හිතනවා. ඔයා එයාට සමාව දෙයි කියලත් එයා හිතාගෙන ඉන්නවා සම්බන්ධතාවයේදී. ඒ වගේම මෙයා හිතනවා ඔයා හරි ශක්තිමත් ඕනම කුණාටුවකට මුහුණ දෙන්න පුළුවන් කෙනෙක් කියලා. ඒ වගේම බාධාවන් වලට මුහුණ දෙන්න පුළුවන් කෙනෙක් කියන එක එයා හිතාගෙන ඉන්නවා. වෙලාවකට ඔයා හරි සයිලන්ස්. ඒ වගේම නොසලකා හරිනවා. ඔයා ප්‍රතික්ෂේප කරන පුද්ගලෙක් කියලාත් එයා දන්නවා. ඔයා ගැන හිතාගෙන ඉන්නේ. ඒ කියන්නේ ඔයා කෙලින්ම අරම හොඳ ගති ගුණක් තිබ්බත් ඔයා නෑ බෑ කියන තැනදී අනිවාර්යයෙන්ම නෑ බෑ කියන කෙනෙක්. ඒ වගේ පෞරුෂයක් වාට තියෙන කෙනෙක් කියන එක එයා විශ්වාස කරනවා. ඔයා ගැන කිව්වේ නැති වුණත් එයා හිතන දෙයක්. ඒ වගේම එයාට පුළුවන්. එයා හිතනවා ඔයා ඕනෑම දුෂ්කර අවස්ථාවකදී වගේ ජීවිතය වෙනස් කරගෙන සමනලෙක් බවට පත් වීමේ හැකියාවක් තියෙන උත්සාහවන්ත ධෛර්යවන්ත කඩිසර කෙනෙක් කියන එක එයාගේ හිතේ ඔයා ගැන තියෙන දෙයක්. ඒ වගේම ඔයා අවස්ථාවන් ලැබෙනකම් බලාගෙන ඉන්න කෙනෙක්. ඔයාට ඕනෑම තැනකදී ඔයාට අවස්ථාවන් ලැබෙන කෙනෙක් කියන එක එයාගේ හිතේ තියෙන දෙයක් ඔයා සම්බන්ධයෙන්. ඒ වගේම ඔයාගේ ආදරේ හරියට ගහක එතුණු වැලක්. ගහක එච්චිච්ච වැලක් වගේ ආදරයෙන් රැක බලා ගන්න. ඒ වගේම උදව් කරන එයා වෙනුවෙන් තොරතුරු ලබාගෙන ඕනෑම දෙයක් සම්බන්ධයෙන් උදව් කරන කෙනෙක් කියන එක එයා ඔයා ගැන හිතන දෙයක්. අන්තිම කාඩ් දෙක ඔයාට පුළුවන් එයාට යාළුවෙක් විදියට උපදෙස් දෙන්න පුළුවන් කෙනෙක් කියන එක එයා ඔයා ගැන හිතන දෙයකින් එක කාරණාවක්. අන්තිම කාඩ් එක ගත්තොත් එයා ඔයාගේ ජීවිතේන බාධාවන් නොපෙනෙන දේවල් ඔයාට දකින්න කලින් දැකීමේ හැකියාවක් තියෙන කෙනෙක් කියන එක මෙයා ඔයා ගැන හිතන දේවල් වලින් තවත් එකක්. මම මෙතන කතා කළේ crush no contact x. කතා නොකලත් එයා ඔයා ගැන හිතන දේවල්. මං හිතනවා එයා ගොඩක් හිතන්නේ ඔයාගේ පොසිටිව් පැත්ත. ඔයා ගොඩක් හොඳ කෙනෙක් කියන එක. ඉතින් එයා බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඔයාගෙන් සමාවක් ලැබිලා ආයි සම්බන්ධතාවයේ පටන් ගන්න. ඒ වගේම ක්‍රෂ් එකත් ඔයාට කැමැත්තෙන් ඉන්නවා. ඉතින් මම දෙන උපදෙස් තමයි එහෙම වුණා කියලා ඔයාව no contact x ඉන්න x නැවත කතා කරලා සම්බන්ධතාවය ගොඩනගාගෙන උත්සාහ කළත් ඔයා තීරණය කරන්න ඔයා ඒ සම්බන්ධතාවෙන් නැවත යනවාද කියලා. ක්‍රෂ් එක නම් ඒක හිතලා ඔයා හිතලා ඒක තීරණයක් ගන්න. අර සම්බන්ධතාව දෙකේදී no contact x සම්බන්ධතාවයේදී ඔයා දෙපාරක් හිතලා බලලා තීරණයක් ගන්න. ඉතින් මම හිතනවා මේ රීඩින් එක පොසිටිව් රීඩින් එකක් කියලා. ඉතින් ළමයි දුකෙන් ඉන්න බා සතුටින් ඉන්න. අපි නැවතත් අලුත් රීඩින් එකකින් හමු වෙමු. එතකම් ඔයාලට සතුටින් ඉන්න හැකියාව ලැබෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා.